රිෆ්‍රැක්ටෝමීටර් එක මේක සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්න කෙනෙක් මේක ගොඩක් ප්‍රයෝජනවත් උපකරණයක් අපි ෆුඩ් ඉන්ඩස්ට්‍රි එකේ විශේෂයෙන්ම ගත්තොත් එහෙම මේකෙදි විශේෂයෙන්ම අපි බලන්නේ කියන්නේ අපි හදාගන්න ප්‍රොඩක්ට් එක එක්කෝ එක කෝඩියලයක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් නෙක්ටා එකක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් RTS එකක් වෙන්න පුළුවන් මේ ප්‍රොඩක්ට් එකේ කොච්චර ප්‍රමාණයක් දියවෙච්ච සොලිඩ් ප්‍රමාණයක් තියෙනවද කියලා බලන්නේ ටෝටල් සොලියබල් සොලිඩ් එක සාමාන්‍යයෙන් අපි ඔය ගෙටි කරලා TSS වැලියු එක තමයි සාමාන්‍යයෙන් මේ කියලා කියන්නේ ඒ TSS වැලියු එක කොපමණ ප්‍රමාණයක් තියෙනවද කියලා තමයි මේ රිෆ්‍රැක්ටෝමීටර් එකෙන් අපි හොයාගන්නේ එතකොට මේ රිෆ්‍රැක්ටෝමීටර් එකෙන් ගන්න රීඩින් එක අපි ප්‍රකාශ කරන්නේ බ්‍රික් සැලියු එක විදියට එතකොට සාමාන්‍යයෙන් බ්‍රික් සැලියු එක 58 bricks විදිහට තමයි එහෙම නැත්නම් 59 bricks ඒ විදිහට තමයි අපි සාමාන්‍යයෙන් ප්‍රකාශ කරන්නේ ඒකත් එක්ක එතකොට අපි total soluble solid කියන එක ප්‍රොඩක්ට් එකක හෝ වේවා නැත්නම් අපි ගන්න liquidized ප්‍රොඩක්ට් එකක නැත්නම් liquid එකක අපි හදාගන්න solution එක දෙන bricks value එක කියන නැත්නම් total soluble solid එක TSS value එක දිය වෙලා තියෙන කොච්චර කොපමණ solid ප්‍රමාණයක් මේක දිය වෙලා තියෙනවද කියලා හොයාගන්න තමයි විශේෂයෙන්ම අපි මේ refractometer එක පාවිච්චි කරන්නේ. එතකොට රිෆ්‍රැක්ටෝමීටර් එක ගත්තාම විශේෂයෙන්ම එයාගේ තියෙන ප්‍රධාන කොටස් තුනක් එකක් තමයි මේ උඩ තියෙන මේ කවර් ස්ලිප් එක සුදු පාට යන කවර් ස්ලිප් එකක් තියෙන. ඒක ඇතුළේ මේ නිල් පාට බෑග්ග්‍රවුන්ඩ් එකක් එක තියෙන වෙනමම මිර එකක්. ඒත් එක්කම මේ පිටිපස්සේ බඳ කොටසේ තියෙනවා ලෙන්ස් එකක්. අයි පීස් එක හැටියට අපි ඒක සලකන්නේ. එතනට තමයි අපි ඇහැ තියලා අපි චෙක් කරන්නේ. ඒතර සාමාන්‍යයෙන් රිෆ්‍රැක්ටෝමීටර් එක ගත්තහම මේ TSS වැලියු එක බලනකොට ඒක බිංදුවේ ඉඳලා 100 දක්වා වෙනස් වෙන්න පුළුවන් ප්‍රොඩක්ට් එකෙන් ප්‍රොඩක්ට් එකට. එතකොට සාමාන්‍යයෙන් විද්‍යාගාරවල පාවිච්චි කරන මෙම රිෆ්‍රැක්ටෝමීටර් එක කොටස් තුනකට බෙදලා තමයි තියෙන්නේ. මේ පළවෙනි එක බිංදුවේ ඉඳලා 32 දක්වා range එකකට බලන්න පුළුවන්. අනිත් එක 28 ඉඳලා 56 දක්වා. අනිත් එක තමයි පුළුවන් වෙන්නේ 58 ඉඳලා 92 දක්වා. ඒ විදිහට රේන්ජස් තුනකට තමයි මේ රිෆ්‍රැක්ටෝමීටර්ස් වෙන්වෙන් විදිහට නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම තමයි අපි මේ රිෆ්‍රැක්ටෝමීටර් එක පාවිච්චි කරද්දී විශේෂයෙන්ම සැලකිලිමත් වේ යුතු කාරණාවක් තියෙනවා. මේ උඩ පාවිච්චි කරන උඩ වහන කවර් ස්ලිප් එක කිසිම හේතුවක් නිසාවත් අපි ඩැමේජ් කරගන්න හොඳ නැහැ. ඒකට කියන්නේ අපි සාමාන්‍යයෙන් උණුසුම් ප්‍රොඩක්ට් එකක්. ඒ කියන්නේ සාමාන්‍ය සෙලිග්‍රන්ච් එක 40න් එහාට ගියපු ප්‍රොඩක්ට් එකක් මේකට දාලා මේක වහන්න හොඳ නැහැ. ඒකට හේතුව මෙයා ප්ලාස්ටික් එක එයා උණු වෙලා යනවා. ඒතර මෙයා ඩැමේජ් වුණොත් එහෙම හානි පැමිණෙනවා මේ උපකරණයට. ඒ වගේම තමයි මෙතන තියෙන මේ මිරර් එක ඩැමේජ් කරගන්න හොඳ නැහැ. සිවුර ගන්න හොඳ නෙත් නැහැ. සහ මේ තියෙන පිටිපස්සේ මේ ලෙන්ස් එක ඩැමේජ් කරගන්න හොඳ නැහැ. එයා සාමාන්‍ය තෙත් කරන්නෙත් නැහැ. ඒකට හේතුව එහෙම නැත්තම් මෙයාගේ ෆංගස් නිලීර වර්ග වර්ධනය වෙලා එතකොට අපිට අපහැදින මට්ටමක් එනවා අපි රීඩින් එක ගන්නකොට. සාමාන්‍යයෙන් රිෆ්‍රැක්ටෝමීටර් එකක් තියෙනවා නම් සම්පූර්ණයෙන්ම බිංදුවේ ඉඳලා 100 දක්වා ඒ රේන්ජ් එකේම අපිට පුළුවන් නම් ඒ රිෆ්‍රැක්ටෝමීටර් එක අපිට ඕනේ කැලිබ්‍රේට් කරගන්න. ඒතර කැලිබ්‍රේට් කරගන්න ඕනේ. ඒ කැලිබ්‍රේට් කරගන්නකොට අපි විශේෂයෙන්ම පාවිච්චි කරන්නේ අපි පාවිච්චි කරන ප්‍රොඩක්ට් එකේ සොල්වන්ට් එක. ඒක තමයි අපි සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ වතුර. අපි විද්‍යාගාර මට්ටමේ පාවිච්චි කරන්නේ ඩිස්ටිල් වෝටර්. නැත්තම් අපිට හොඳ සංසුද්ධ ජලය අපිට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් කරන්නේ මේ නිල් පාට වේදිකාව මත අපිට තියන්න පුළුවන් ජල බිඳුවක් හෝ දෙකක් විතර සාමාන්‍යයෙන් තියලා ඊට පස්සේ වායු බබුලු ඇතුළු නොවන විදිහට අපිට මෙන්න මේ කවර් ස්ලිප් එක වහගන්න ඕනේ. ඒ කවර් ස්ලිප් එක වහගත්තට පස්සේ අපි මේ IPS එකට ඇහැ තියලා අපි බලන්න ඕනේ මේ විදිහට ආලෝකයේ දෙසට මේ ඉස්සරහා මිරර් එක යොමු කරවලා අපි මේ විදිහට බලලා මෙයාගේ බිඳුව දක්වා මේ ඇතුලේ ගත්තාම නිල් පාට රවුමක් ඇතුලේ මැද තියෙන ස්කේල් එකක්. බිඳුවේ ඉඳලා 100 දක්වා හෝ බිඳුවේ ඉඳලා 28 දක්වා ඒ අදාළ රිෆ්‍රැක්ටෝමීටර් එකට අදාළ වෙන විදියට. එතකොට ඒක උෂ්ණත්වය ඇතුලේ දෙනවා සෙන්ටිග්‍රේඩ් එක 20 හෝ සෙන්ටිග්‍රේඩ් එක 25. ඒ අදාළ උෂ්ණත්වයේ තියෙන ප්‍රොඩක්ට් එකක් තමයි මෙතනට දාන්න ඕනේ. පාවිච්චි කරන්න ඕනේ. එතකොට ඒකත් එක්ක නිල් පාට රවුම ඇතුලේ තියෙන සුදු පාට බෑන්ඩ් එක. ඒ සුදු පාට බෑන්ඩ් එක තමයි අපි බිඳුව දක්වාම රැගෙන එන්න ඕනේ. ඒ රැගෙන එන්න අපි පාවිච්චි කරන මෙන්න මේ කවර් ස්ලිප් එක ළඟ තියෙන මෙන්න මේ පුංචි නොබ් එක. ඒ නොබ් එක කරකවුවාම අර සුදු පාට බෑන්ඩ් එක ඉහළ පහළ යනවා අපිට පේනවා මේ IPS එකෙන් බලද්දි. ඒතර ඒ විදිහට බලලා තමයි අපි මෙයාව 0 මට්ටමට පත් කරගන්නේ. ඒ 0 මට්ටමට පත් කරගත්තාම අපි කියනවා මේ රිෆ්‍රැක්ටෝමීටර් එක කැලිබ්‍රේට් වුණා කියලා. ඒ කැලිබ්‍රේට් වුණාට පස්සේ අපි විශේෂයෙන්ම මේ අපි දාගත්ත ඩිස්ටිල් වෝට් එක විශේෂ ටිෂු පේපර් එකකින් පිහලා අයින් කරගන්න ඕනේ. එතනින් පස්සේ අපි හදාගත්ත සොලියුෂන් එක තියෙනවා නම් එහෙම නැත්නම් අපි ගත්ත ප්‍රොඩක්ට් එක තියෙනවා නම් ඒ ප්‍රොඩක්ට් එකෙන් බිඳුවක් මේක මතට තියලා
අර විදිහටම කලින් විදිහටම මේ රිෆ්‍රැක්ටෝමීටර් එකේ කවර් ස්ලිප් එක වහලා අපි මේ පළවෙනි මේ පොඩි නොබ් එක කරකවන්නේ නැතුව කිසිම වෙනසක් කරන්නේ නැතුව අපි නැවත බලනවා මේ රිෆ්‍රැක්ටෝමීටර් එකේ අයිපීස් එකට ඇහැදියලා අර සුදු පාට බෑන්ඩ් එක කොතනද තියෙන්නේ කියලා. ඒක තියෙන්නේ 15 නම් අපි දන්නවා මේ බ්‍රික්ස් වැලිව එක 15යි. ඒ කියන්නේ 15%ක ටෝටල් සොලියබල් සොලිඩ් ප්‍රමාණයක් මේ අපි ගත්ත ද්‍රාවණයේ තියෙනවායි කියලා. එතකොට ඒ වගේම තමයි දැන් අපි විද්‍යාගාර මට්ටමේ පාවිච්චි කරන ස්කේල් තුනක තියෙන එකක්. එතකොට මෙයාවේ පුළුවන් 28 දක්වා විතරයි. නමුත් අපි කෝඩියල් එක වගේ ගන්නවා නම් කෝඩියල් එක සාමාන්‍යයෙන් තියෙන්න ඕනේ අනිවාර්යයෙන්ම 40 එකක්. ඒ කියන්නේ 40 තියෙන්න ඕනේ බ්‍රික්ස් වැලිව එක. ඒක පාවිච්චි කරනවා නම් අපි පාවිච්චි කරන්න ඕනේ මේ දෙවිඩියට තියෙන මේ 28යි 62යි කියන අපි පාවිච්චි කරන රිෆ්‍රැක්ටෝමීටර එක අපි ගත්ත අපි තුමු මාකට් එකෙන් ගත්ත එකක් හරි එහෙම නැත්නම් අපි හදාගත්ත ප්‍රොඩක්ට් එකෙන් හරි අපි බින්දුවක් මේක උඩින් තියලා කවර් ස්ලිප් එක වහලා ඊට පස්සේ මෙයාගෙන් බලනවා අපි බ්‍රික්ස් වැලිව එක කොච්චරද කියලා. ඒ විදිහට අපිට පුළුවන් අර දිය වෙලා තියෙන සොලිඩ් ප්‍රමාණය කොච්චරක් තියෙනවද අපි හදාගත්ත ප්‍රොඩක්ට් එකේ හෝ අපි මාකට් එකෙන් ගත්ත ප්‍රොඩක්ට් එකේ කියලා. එතකොට අපිට අපි ප්‍රොඩක්ට් එකක් නිර්මාණය කරනකොට අපිට පුළුවන් ඒක විශේෂයෙන්ම වැදගත් වෙනවා. ඒ වගේම තමයි අපි අපේ ප්‍රොඩක්ට් එක සෙන්සරි එකකට හරි එහෙම නැත්නම් වෙන දෙයකින් හරි අපි කම්පෙයා කරන්න යනකොට තව ප්‍රොඩක්ට් එකක් එක්ක අපිට පුළුවන් මේ රිෆ්‍රැක්ටෝමීටර එක පාවිච්චි කරන්න ඒ ප්‍රොඩක්ට් එක අදාළ මාකට් එකේ තියෙන ප්‍රොඩක්ට් එක හරියටම බ්‍රික්ස් වැලිව එකට අදාළ වෙන විදිහට එයා හරි මට්ටමේ තියෙනවද කියලා. කෝඩියල් එකක් නම් 40 තියෙන්න ඕනේ. එයා ඊට වඩා අඩු වෙලා තියෙනවා නම් එයා කෝඩියල් මට්ටමේ නැහැ. ඒ වගේ අපිට පුළුවන් ප්‍රොඩක්ට් එක හරි මට්ටමකට තියනවද නැද්ද කියලා බලන්න TSS එක අනුසාරයෙන් බලන්න පුළුවන් අපි මේක පාවිච්චි කරලා මේ රිෆ්‍රැක්ටෝමීටර පාවිච්චි කරලා විශේෂයෙන්ම මේක පාවිච්චි කරන්නේ සොලියබල් ප්‍රොඩක්ට් වලට ඒ කියන්නේ ලික්විඩ් වෙලා තියෙන ද්‍රව තත්ත්වයේ තියෙන ප්‍රොඩක්ට් වලට ඒ වගේම පුළුවන් අපිට සෙමි සොලියබල් වලට උදාහරණයක් යෝගට් වගේ දේවල් වලටත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් බ්‍රික්ස් වැලිව එක ගන්න ටෝටල් සොලියබල් සොලිඩ් එක ගන්න මේක මේ රිෆ්‍රැක්ටෝමීටර පාවිච්චි කරනවා කියන එකෙන් අපිට ෂණික රීඩින් එකක් කරගන්න මනින් රීඩින් ලබා ගැනීමට පුළුවන් උපකරණයක් තමයි මේ රිෆ්‍රැක්ටෝමීටර එක. එහෙම නැත්නම් අපි වෙනමම සාමාන්‍යයෙන් බර කිරලා නැත්නම් වේට් මෙෂරින් මෙතඩ් එකකට යන්න ඕනේ TSS ප්‍රමාණය හොයා ගන්න. නමුත් අපි රිෆ්‍රැක්ටෝමීටර එක තියෙනවා අපිට පහසුවෙන් සහ ලේසියෙන් අදාළ රීඩින් එක නිවැරදිව ලබා ගන්න පුළුවන්.